දින ගණනාවක සිට යලිත් පෙරෝ මහල් ආශ්‍රිතව ඉන්ධන පොලිම් දක්නට ලැබෙනවා. ලෝක විරඳපලේ බොරතෙල් මිල අඩුවී තිබුණත් මෙරටට ඒ සහනය තාම හිමිවී නැති බව කිව යුතුයි. ඉන්ධන බිල සූත්‍රයට අනුව තවමත් ඉන්ධන මිල අඩු කරන්නට රජය කටයුතු කර නැහැ. මේ ඒ සම්බන්ධයෙන් අදහස් දැක්වූ සමග ඒකාබද්ධ වෘත්තීය සමිති සඳහන් එකතුවම් කරු අනන්ත පාලිත. මේ දන් දින දෙක තුනක ඉඳලා සංස්ථාව තෙල් නිකුත් කරලා නැහැ. මේ තෙල් පෝලිං නෙමෙයි තෙල් පෝලිං ඇති කරලා හරි වෙලාවට තෙල් මිල අඩු කෙරුවා නම් මේ පෝලිං ඉන්නේ ආණ්ඩුව දැන් තෙල් මිල අඩු කරන්නේත් නැහැ. නැවවල තියෙන මූද තියෙන වල ප්‍රමාද ගාස්තුල තෙල් ටික මිහිට ගන්නෙත් නැහැ. තියෙන තෙල් ටික බිරෙන්නෙත් නැහැ. ජනතාවට QR එකකුත් දාලා භූමි තෙල් ටික දෙන්නෙත් නැහැ. පෙට්‍රල් ටික දෙන්නෙත් නැහැ. ඩීසල් ටික දෙන්නේ කලුකට මිලට ගන්නත් අද කිසිදු තෙලක් නැති තැනට පාලකයා පත් කරලා මේකට වගකී යුතුයි ඇමතිවරයාගේ භාෂාවෙන් කියනවා නම් මුදල් ඇමති බලසක් ඇමති ඇතුළු ආණ්ඩුව.